සුබ දවසක් වේවා සියලුම දෙනාට. අපේ Fiverr වීඩියෝ මාලාවේ ඊළඟට ඕන වීඩියෝ එක මොකක්ද කියලා මම පෝල් එකක් දාපු වෙලේ හැමෝම වගේ අහලා තිබුණේ රිවිෂන් එකක් එක්ක Fiverr order එකක් ඩිලිවරි කරන විදිහ ගැන වීඩියෝ එකක් කරන්න කියලා. ඉතින් අපි ඒ වීඩියෝ එකට යමු. එතකොට මම මෙතනදී පෙන්නන්නම් මම මගේ යාළුවෙක්ට හදපු Fiverr account එකකට එදා මම YouTube වීඩියෝ එක හදපු දවසේම හදපු Fiverr account එකට ආපු පළවෙනි order එක. ඒක $250ක වැඩක්. එතකොට ඒක රිවිෂන් එකක් ඕපන් වෙලා තිනවා. එතකොට මගේ වැඩේ සාර්ථකයි. ඔයාලා ඉල්ලපු එකට අනුව වීඩියෝ එක හදාගන්න පුළුවන්. මම මෙතනදී ස්ක්‍රීන් වීඩියෝ එකක් ගෙනාවේ නෑ. මොකද මේ account එක අයිති මල්ලිගේ ඊට අමතරව සෙලර්ගේ තොරතුරු වහන්න කියලා මට කිව්වා. ඉතින් ඒක අර වීඩියෝ එකේදී එඩිට් කරගන්න අපහසු නිසා මම ස්ක්‍රීන්ෂොට් විදිහට මම ඔයාලට පෙන්නන්නම්. එතකොට මේකෙදි වෙන්නේ මෙයා ඉල්ලලා තියෙන වෙබ්සයිට් එකක් හදන්න $250කට. එතකොට මේ වෙබ්සයිට් එක හදලා මෙයා ඩිලිවරි කරලා තියෙනවා. ඒ ඩිලිවරි කරාට පස්සේ ඒ වෙබ්සයිට් එකේ පොඩි අඩුපාඩුවක් තිබිලා තියෙනවා. ඒක හදලා දෙන්න කියලා බයගේ පැත්තෙන් රිවිෂන් එකක් ඕපන් කරලා දෙනවා. එතකොට රිවිෂන් එකක් ඕපන් කරාට පස්සේ මේ විදිහට තමයි පෙන්වන්නේ. එතකොට මේක දැන් දවස් 4ක් රිවිෂන් එක ඕපන් කරපු දවසේ ඉඳන් දවස් 4ක් වෙනකම් මෙයා මේක ගෙනහිල්ලා තිනවා. ඒක හන්ද තමයි මේ 7 days late කියලා දෙන්නේ. හරි. මේක තමයි පෙන්වන්නේ. ඊට පස්සේ මම ඊගාව ස්ක්‍රීන්ෂොට් එකේදී පෙන්වන්නම්. එයාට මුලින්ම chat එකක් විදිහට තමයි ඇහිලා තියෙන්නේ මේ ඕඩර් එක. hey කියලා නම දාලා තිනවා. My client in Canada needs a website for මෙතන තිබුණේ මේක මැකුවේයි දන්නේ service can you help me with that. හරිද? එතකොට මේක cleaning service වලට වෙබ්සයිට් එකක් තමයි එයා ඉල්ලලා තියෙන්නේ. හැබැයි එයාගේ client කෙනෙක් ඉන්නවලු කැනඩාවල. ඒ කැනඩාවල ඉන්න client තමයි ඉල්ලලා තියෙන්නේ. එතකොට මේ වගේ order එකක් ආවහම පොඩ්ඩක් අපිට පොඩි සැකයකුත් වෙනවා. මොකද මෙයාට ඕන එකක් නෙමෙයි. මෙයාගේ client කෙනෙක්ට ඕනි වෙබ්සයිට් එකක් තමයි ඉල්ලලා තියෙන්නේ. කොහොම වුණත් ඊට පස්සේ මෙයා එයත් එක්ක chat කරලා offer එකක් කරලා තිනවා $250ක. දවස් 10කින් ඩිලිවරි කරනවා කියලා. ඊට පස්සේ ඒ offer එක එයා accept කරලා දෙනවා. ඒතර offer එක accept කරා කියන්නේ එයා ඒ $250ට වෙබ්සයිට් එක හදාගන්න කැමතියි කියන එක. ඒතර ඔයාලට පුළුවන් view order කියන බටන් එක ඔබලා order page එකට යන්න. එහෙම නැත්නම් මෙතනින් order page එකට යන්න පුළුවන්. එතකොට send a message here කියන එක ක්ලික් කරොත් මෙතන type කරලා ආයෙ මෙයාට message දාන්න පුළුවන්. සාමාන්‍යයෙන් කවුරු කෙනෙක් order එකක් දුන්නොත් ඒක order page එකකින් message කරන එක තමයි වඩා සුදුසු. ඒකින්ද view order කියන බටන් එක ඔබනවා. ඒ බුවට පස්සේ මෙතන order එකට අදාළ විස්තර ටික පෙන්නනවා. දැන් මෙතන order එකට මම මෙතන මේ බටන් එක ඔබලා මේක මෙතන ක්ලික් කරොත් සම්පූර්ණ විස්තර එනවා. මේ requirement දාලා තිබුණේ domain එකක් තියනවාද hosting එකක් තියනවාද වගේ. එතකොට මම ඒ ටික වහලා තියෙනවා. මේ සාමාන්‍යයෙන් එයාගේ chat එක මෙතනින් එහාට මේ අරන් ගිහලා තියෙනවා. ඒ විදිහට තමයි ගිහලා තියෙන්නේ. එතකොට එයා requirement අපි gig එක දාන වෙලේ requirement දාන තැනට අපි දැන් මේ ගිය පාර වීඩියෝ එක ඔයාලට ආයෙ ඕන නම් බලන්න පුළුවන්. එතනින් දාලා තියෙනවා අපි දැම්මා domain name එකක් තියනවාද host එකක් තියනවාද ඒ වගේ ප්‍රශ්න වගේ. ඒතකොට මේ ප්‍රශ්න වලට දීපු උත්තර මෙතන ක්ලික් කරලා බලන්න පුළුවන්. මම මේක දැන්ට වහලා තියෙනවා. ඊට පස්සේ මෙයා මැසේජ් එකක් කරලා තියෙනවා. ඒකට අදාළ උත්තර ලැබිලා තියෙනවා. ඒ විදිහට තමයි chat එක ගිහලා තියෙන්නේ.
එතකොට එයා එහෙම chat කරලා තියෙන්නේ. එතකොට ඒ වෙබ්සයිට් එක හදන්න අදාළ වෙන තොරතුරු ගන්න තමයි මෙයා මේ chat කරලා තියෙන්නේ. එතකොට මාර්තු 25 වෙනිදා තමයි ඕඩර් එක ලැබිලා තියෙන්නේ. ඊට පස්සේ මාර්තු 26. එතකොට මෙයා එක දවසින් මේ වෙබ්සයිට් එක ඩිලිවරි කරලා තියෙනවා. ඒ කියන්නේ පහසු වෙබ්සයිට් එකක් වෙන්න 250කට දුන්නාට. ඊට පස්සේ 27 වෙනිදා මෙයා රිවිෂන් එකක් ඕපන් කරලා තිනවා. Please use the logo I sent you the second time and finish the website. ඒතර වෙබ්සයිට් එක වැඩ අවසන් කරන්න ලෝගෝ එක දෙවෙනියට යපු ලෝගෝ එක දාන්න කියලා තමයි කියලා තියෙන්නේ. එතකොට මෙතන මෙයා මකලා තියෙනවා මොකක්ද දන්නේ මෙතන තිබුණේ. ඊට පස්සේ මෙයා කියලා තියෙනවා I will do and thank you so much කියලා. ඊට පස්සේ මෙයා lol thanks කියලා. lol කියන්නේ අර හයියෙන් hina වෙනකොට thank you කිව්වා වගේ. හරි. එතකොට ඒ ඕඩර් එකත් මෙයා ඩිලිවරි කරපු එකක්. ඒකයි මේ එතන මේ ඩිලිවර්ඩ් කියලා පෙන්නන්නේ. හරි. ඒ කියන්නේ රිවිෂන් එකෙනුත් පස්සේ මෙයා ඩිලිවරි කරලා තියෙනවා. ඊටසේ මේ තියෙන්නේ. එයා ඒ ඩිලිවරි කරලා තියෙන්නේ මේ විදිහට. Thank you again for your order. Your delivery is enclosed. හරි. මේ විදිහට මෙයා වෙබ්සයිට් එක වල තියෙන යූසර් නේම් එක පාස්වර්ඩ් දාලා තියෙනවා. ඊට පස්සේ පාස්වර්ඩ් එක චේන්ජ් කරගන්න කියලා තියෙනවා. එතකොට මෙයා ඕඩර් එක ඩිලිවරි කරලා තියෙන්නේ මේ විදිහට. ඊට පස්සේ බයර්ගේ පැත්තෙන් ඩිලිවරි එක ඇක්සෙප්ට් කරලා දෙනවා. හරිද? ඊට පස්සේ ඩිලිවරි එක ඇක්සෙප්ට් කරලා පස්සේ අපිට පෙන්වන්නේ review your experience with this buyer. ඒ කියන්නේ buyer ගැන review එකක් දාන්න කියලා. buyer එක්ක වැඩ කරන්න ලේසිද මොකක්ද ඒ වගේ. එතකොට මෙයා දාලා තියෙනවා I highly recommend this buyer. තරු පහක් එක්ක. ඊට පස්සේ ඒ විදිහට බයර්ව අපි රිවිව් එකකින් බයර් හොඳයිද නරකයිද කියලා කිව්වට පස්සේ තමයි එයා දාපු රිවිව් එක අපිට පෙන්වන්නේ. එතකොට මෙයා ලොකු විස්තරයක් දාලා තිනවා it was great working with කියලා බයර්ගේ නම මේ සෙලර්ගේ නම දාලා තින්නේ. he was always very patient. ඊට මේ විදිහට ওই විදිහට සම්පූර්ණ හොඳ රිවිව් එකක් දීලා තියෙනවා. ඊට පස්සේ ඒ රිවිව් එකටත් මෙයා thank you James. It was amazing to work with you. ඒ විදිහට මේ එයා අපිට ලබා දීපු තරු පහේ රිවිව් එකට රිප්ලයි එකක් දාලා දෙනවා. ඒ විදිහට තමයි අපි සාමාන්‍යයෙන් ඕඩර් එකක් ඩිලිවරි කරන්නේ. එතකොට ඔයාලට ප්‍රශ්නයක් එන්න පුළුවන් මෙතනදී දැන් ඕඩර් එකක් අපි ඩිලිවරි කරන්නේ දැන් වෙබ්සයිට් එකක් නිසා තමයි අපි මේ විදිහට යූසර් නේම් ඒ කියන්නේ ලොගින් ටික යවලා තියෙන්නේ. එතකොට ඔයා ලෝගෝ හරි මොනවා හරි ඩිසයින් එකක් කරනවා නම් එතකොට ඔයා ලෝගෝ එක ඒ අදාළ කරන වීඩියෝ එක හරි මොකක් හරි දෙයක් තියෙනවනේ ඒක තමයි මෙතනින් ඩිලිවරි දාන්න ඕනේ. දැන් අපි මේ කියන්නේ මෙයා ඩිලිවරි කරලා තියෙන්නේ වෙබ්සයිට් එක නිසා ඒකේ යාට අදාළ ලොග්ඉන් අදාළ යූසර් නේම් පාස්වර්ඩ් ටික දුන්නා නම් හරි. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. Thank you.